ලකුණු පුවරුවට එකතු වන යනු ප්‍රථම පන්දු වාරය අවසන්. ලකුණු 3යි කිසිදු ක්‍රීඩකයෙකු නොදැවී පුත්තලම ස්පෝර්ට් ක්ලබ් කණ්ඩායම පසුබෑමක ලක්ව තිබෙන ආකාරයක් දක්නට ලැබෙනවා. සංජය තරග තොරතුරු ගෙන උචිත ඔබට සුද්ධිය පුද කරනවා. දැන් නව තරගය කැපිටල් වයිට් සහ පුත්තලම කණ්ඩායම අතර සංජය සඳරුවන් හමුවේ ඉතාමත්ම හොඳ පන්දුවක් පන්දු වාරයේ ක්‍රියාත්මක කරන ක්‍රීඩකයා සූදානම් සිය සීමාවේ සිට ඕවර් ද විකට් ආකාරයට බින පන්දුවක් විකට් විකට් ආකාරයට තරමක වේගය වැඩි කර සූදානම් සහ ෆ්‍රේම් මීළඟ පන්දු යොමු සාර්ථක පන්දුවක් ඉතාමත් හොඳ පන්දුවක් යොමු කළේ දැන් පසුබෑම වේගයෙන් පන්දු යොමු කරන නිසා තරමක් පසුබෑමකට ලක්ව සිටින ගෙවුණු තරග කිහිපය තුළ පිටෙන් අගනා දස්කම් දැක්වූ ක්‍රීඩකයෙක් සාර්ථක පන්දුවක් ඉතාමත් හොඳ පන්දුවක් ඉන් සප්ලයි ලකුණක් පිතිකරුවා රොමේෂ් ඉදිරියේ මීළඟ පන්දුවක් දැන් පහරක් එල්ල කරනවා පන්දුව ඩීප් ස්ක්වයර් ලෙග් තලත්.